යාළුවනේ මේ දැන් වෙලාව 7:12යි. ඒ කියන්නේ මැයි 29 වෙනිදා රාත්‍රී 7:12ට තමයි මේ වීඩියෝ එක ගන්නෙ. මේකේ මේ බලන්න දැන් අනුර මහත්තයා වෙනස් කරානේ පොය. පොය වෙනස් කරාට මේ හඳේ තියෙන රවුම් හැඩය. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පොයක් වුණාම ඒ පොය දවසට හඳ රවුම් වෙනවා කියලා අර ලස්සන වෙනවා කියලා කියනවා. ඒ විදිහටම නැද්ද බලන්න මේ හඳ ඒ විදිහටම නේද අපිට පේන්නේ කියලා බලන්න මේ දර්ශනය එන්නේ. ඉතින් මේ ඔයාලත් කමෙන්ට් එකක් දාගෙන යන්න මේ ගැන මොන හරි අදහසක් මේ විපර්යාසය ගැන මොකද්ද කියලා. ඒ කියන්නේ අපිට දැන් මැයි පළවෙනිදා වෙච්ච පෝය කල් දැම්මා මැයි 30 වෙනිදාට 30 31 දින දෙකට. හැබැයි 30 31 වගේම පළවෙනිදා වගේ දවස වගේම තමයි මැයි 30 31ක් තියෙන්නේ. ඒ කියන්නේ දැන් පෝය කියලා වෙනස් වුණා කියලා ඒ හඳේ තියෙන විපර්යාස වෙනස් වෙලා නෑ. එතකොට ඒ විපර්යාසයක් වුණේ කොහොමද කියන එක පුළුවන් නම් ඔයාලත් කමෙන්ට් කරන් යන්න මොනවද ඔයාලගේ අදහස් තියෙන්නේ කියලා. මම මේ මාතර යන අතුරු මග තමයි මේ වීඩියෝ එක ගන්නෙ අක්මන ඉඳන්. වලාකුළට දැන් පොඩ්ඩක් වැහිලා තියෙන්නේ, චුට්ටක් ඉන්න. අපි බලමු මේ වලාකුළට චුට්ටක් එහාට වුණාම හඳ. මම බලන්න. පේනව නේද? ඔය තියෙන්නේ. බලන්න පොය දවස් වගේම තියෙන හැටි. 29 වෙනිදා අද.